මේ මధు කම්කරු ජනතාව වෙනුවෙන් තමයි. මේකේවත් කිසිදු රාජ්‍ය පාලනය දේශපාලන කිසිවක් නැත. මේ සිදුවෙන්නේ අපිව ප්‍රතික්ෂේප කතා කරපු ඒ කියන්නේ පුද්ගලෙක්. ඒ පුද්ගලයාගේ නම කැමති මං කියන්න කැමති වෙන්නේ නෑ. ඒ පුද්ගලයාට නම් තේරෙයි. දැන් කොච්චර සෝෂල් මීඩියා යනවනේ. ඒ හින්දා දැන් පුරුදු වෙන්න බදු කම්කරු මිනිස්සු කාටත් යටත් නෑ. අපේ සල්ලි වලින් අපේ මහන්සි වලින් කතා කරන්නේ විතරක් නෙවෙයි. අපි කාටවත් වාසි වලට නැවෙන්නෙත් නෑ, කාසි වලට ඇඹරෙන්නෙත් නෑ. අපේ සල්ලි වලින් අපේ දහඩිය මහන්සියෙන් හම්බ කරපු සල්ලි වලින් තමයි වතුකම්කරු ජනතාව උඩට එන්නේ. දැන් පුරුදු වෙන්න මෙතන ඉඳලා වතුකම්කරු මිනිස්සුන්ව ප්‍රතික්ෂේප කරන්න එපා. මෙතනින් දැන් අර පුද්ගලයාට තේරෙයි. මේ පුද්ගලයා සමහර විට සමාව ඉල්ලන්න ඕනේ. හැබැයි ඉල්ලනවා. මං හිතන්නේ ඉල්ලන්න ඕනේ. ඒකට තමයි මේ සිදු වෙන්නේ. අනිවාර්යෙන් ඉල්ලන්න ඕනේ. මේ ඒකට මේකට ඒව මොකක් හරි ඒ කියන්නේ ඔත්තුවක් දෙන්න ඕනේ. නැත්තම් මේක මෙතනින් නවත්තන්න. ආයෙත් කොතන හරි කොතන අපි වගේ මිනිස්සු කොතන හරි පටන් ගන්න එන්නේ. වතු කම්කරු කියන්නේ ඉතින් අර පොඩි ඉන්න දරුවන් නෙවෙයි. ගොඩාක් කට්ටිය ඉන්න හොඳ දන්නේ. පොඩි ඉඳ පොඩි ඒ කියන්නේ පොඩි දෙයකින් ලොකු දෙයකට ආපු කට්ටියක්. ඒ හින්දා වතු කම්කරු ජනතාවන් මෙතනින් ප්‍රතික්ෂේප කරන්න එපා. ස්තුතියි. එච්චරයි.